මෝහක්ඛයෝ නිබ්බානං. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ අපගේ ශාස්ත්‍රු වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ අපට අනුදැන වදාළේ මේ පටිච්ච සමුප්පන්නතාවය ස්වභාවයෙන්ම ගැඹුරු බවත්, ඒ ගැඹුර ඇතුලේ අපට වචන තුනක් සාධනය කරගන්න කියලා. ඒකට බුද්ධ ශාසනය කියනවා පළවෙනි එක තමයි ධර්මයේ පිළිබඳ දැනුවත්කම හදාගන්න, ධර්ම ඥානය හදාගන්න. ඊට පස්සේ කියනවා මේ සසරට ඔබ වැටෙන්නේ පටිච්ච සමුප්පන්න ඥානෙ නැතිකමත් අනනුබෝධ. ඒක අවබෝධ නොකිරීමත් නිසා. ඊට පස්සේ කියනවා අපපටිවේද, ප්‍රතිවේද නොකිරීමත් නිසා. මොකද්ද? ධර්මයේ නොදැනීමත් අනනුබෝධ. ධර්මය අවබෝධ නොකිරීමත් අපපටිවේද, ප්‍රතිවේද නොකිරීමත් කියන තත්ත්වය මත තමයි මේ දීර්ඝ සංසාර ගමන අපට ඇවිදින්න වෙලා තියෙන්නේ. ඒතර මේ බොහොම දීර්ඝ සංසාරයකට අපි එකතු වෙලා ඉන්නේ මෙන්න මේ වචන තුනේ අර්ථයට අපට සමවදින්න බැරි වෙච්ච නිසා. ධර්මයෙන් නොදැනීම, අනනුබෝධ, අවබෝධ නොකිරීම, අපපටිවේද, ප්‍රතිවේද නොකිරීම. මෙන්න මේ වචන තුනේ අර්ථය වෙනුවෙන් අපි බුද්ධ ශාසනය ඇතුලේ අපේ ඇතුළාන්තේ ලෑස්ති කරගත්තා නම්, බුද්ධ ශාසනය ඇතුලේ අපි හැසිරෙන්න පටන් ගත්තා නම් ඇත්තෙන්ම මේ ප්‍රශ්නේ අපිට විසඳා ගන්නට පුළුවන්. මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. එතකොට අපිට ධර්මයේ නොදැනීම කියලා කියන්නේ ඇත්තටම කවර දෙයක්වත් නෙමෙයි. මේ උපාදානයට හිතයිසි ධර්ම තියෙනවා. දැන් බුද්ධ ශාසනික වාක්‍යයක් තියෙනවා, උපාදානීයේසු ආනන්ද ධම්මේසු අස්සත්තානුපස්සිනෝ විහෙරති තණ්හා පවඩ්ඩති. පින්වත් මා ආනන්ද, මේ උපාදානයට හිතයිසි ධර්ම කොටාසයක් තියෙනවා. ඒ හිතයිසි ධර්මයන් තුල අස්සද්දානුපස්සිනෝ, ආස්වාදයේ අනුවම බලමින් වාසය කරන තාකල් තණ්හා පවඩ්ඩති, මේ තණ්හාව වැඩෙනවා. එතකොට මේ තණ්හාව වැඩෙන తত্ত্বය අපි තා දැනුවත් වීම. ඒක තමයි බුද්ධ ශාසනයේ පළවෙනියෙන් අපෙන් අපේක්ෂා කරන්නේ, මේ දැනුවත් වීම. ඊට පස්සේ තමයි අනනුබෝධ, අවබෝධ නොකිරීම නිසා සසර යනවා කියන්නේ අපපටිවේද. ඊට පස්සේ තමයි ප්‍රතිවේද කිරීම ගැන අපිට කතා කරන්නේ. ඇත්තට මේකම තමයි සම්මා දිට්ඨිය මාර්ග ඥානයේ ඵලය කියලා කතා කරන්නේ. සම්මා දිට්ඨිය මාර්ග ඥානයේ ඵලය. එතකොට උපාදානීයසු ආනන්ද ධම්මේසු, ආනන්ද ස්වාමීන් වහන්සේට කියනවා මේ තෘෂ්ණා දෘෂ්ටි නාදීන් අනුව උපාදානයට හිතවත් වූ ධර්ම, පක්ෂ වූ ධර්ම කොටාසයක් තියෙනවා. ඒවා අස්සද්දානුපස්සිනෝ, ආස්වාදයේ අනුවම බලමින් වාසය කරනකොට උපාදානයට හිතයිසි ධර්ම කොටාසයක් තියෙනවා. ඒවා ආස්වාදයේ අනුව බලමින්ම වාසය කරනකොට තණ්හා පවඩ්ඩති, තණ්හාව වර්ධනය වෙන්න පටන් ගන්නවා. එහෙනම් යා පළවෙනි එක තමයි උපාදානය ගැන දැනගන්න ඕන. උපාදානීයසු ආනන්ද ධම්මේසු,
උපාදානයට හිතවත් ධර්ම ගැන යා දැනගන්න ඕන දෙකයි. අස්සද්ධානුපස්සිනෝ ආස්වාදේ ගැන දැනගන්න ඕන තුනයි. තණ්හා පවඩ්ඩති තණ්හාව ගැන දැනගන්න ඕන හතරයි. මෙන්න මේ කාරණා හතර දැනගත්තොත් මේ නූල් බෝලයක් අවුල් වෙලා වගේ අපේ ඇතුළාන්තයේ කෙලෙස් පැත්තෙන් අවුල් වෙලා තියෙන කෙලෙසුන්ගෙන් ව්‍යාකූල වෙලා තියෙන මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. ඇත්තටම මේ කතාව අපිට විසඳා ගන්නට එහෙම එච්චර අමාරු වෙන්නේ නෑ පින්වත්නි. එතකොට අපි පළවෙනියෙන් මොකද්ද කරන්න ඕන? පළවෙනියෙන් කරන්න ඕන උපාදානීයසු ආනන්ද ධම්මේසු අස්සද්ධානුපස්සිනෝ විහෙරති තණ්හා පවඩ්ඩති. උපාදානය කියන එක ගැන යා දැනගන්න ඕන. මේකට තමයි ඇත්තටම ධර්මයේ දැනුවත් වීම කියන්නේ. සම්මාදිට්ඨිය කියලා අපි බොහෝ දේශනාවලදී ඔබව දැනුවත් කරන්නේ පින්වත්නි පුළුවන් තරම් සම්මාදිට්ඨික වෙන්න කියලා. හැම වෙලාවකම භික්ෂුවක් ඔබට මතු කරන්නේ කුමක්ද? මතු කරන්නේ මෙන්න මේ දැනුවත් වීම. මේ දේශනාවකින් ලබා දෙන අනුබලය, මේ දේශනාවක් තුළින් අපි පැහැදිලි කරන తত্ত্বය ඉතා හොඳින් දරා ගන්න හැකියාව. එතකොට මෙතනදී මේ වාක්‍ය සමස්ත වාක්‍ය ඇතුළේ මුළු බුද්ධ ශාසනයෙම පටිච්ච සමුප්පන්න රිද්මය ගැබ් වෙලා තිබෙනවා. මොකද්ද? උපාදානීයසු ආනන්ද ධම්මේසු අස්සද්ධානුපස්සිනෝ විහෙරති තණ්හා පවඩ්ඩති. පින්වත් ආනන්ද, උපාදානයේට හිතයිසී ධර්ම කොටාසයක් තියෙනවා. ඒ ධර්ම ආස්වාදයේ අනුව බලමින් වාසය කරන තාක්කල් තණ්හාවේ ප්‍රවර්ධනයක්, තණ්හාවේ වර්ධනයක්, තණ්හාවේ වැඩිමක් ආනන්ද අපට දකින්න ලැබෙනවා කියලා අපට බුදුරජාණන් වහන්සේ අනුදැනවා දාලා. එතකොට දැන් මෙතනදී අපිට දැනුවත් වෙන්න තියෙන්නේ. එතකොට අනනුබෝධ මේක අවබෝධ නොකිරීම මේක දැනුවත් තුනත් වැඩක් නෑ. අවබෝධ නොකරන තාක්කල් සසර පරිතාහය නම් කවදාවත් ඉවර වෙන්නේ නැහැ. සංසාරේ නිමා වෙන්නේ නැහැ. ඒකනේ මේ කිව්වේ ධර්මයේ දැනුවත් වීම අනනුබෝධ. අවබෝධ නොකිරීම, අපටි වේද ප්‍රතිවේද නොකිරීම. මෙන්න මේ කාරණා තුනම ඇතුළේ ඒක තමයි සමාධියටවත් අහු වෙන්න එපා. මොකද මේ ප්‍රතිවේද කිරීම දක්වාම අපට මේ ධර්ම මාර්ගය ඉස්සරහට යන්න වෙනවා. ඒ කියන්නේ ප්‍රතිවේද කිරීම දක්වාම අපට මේ බුද්ධ ශාසනය ඇතුළේ ධර්ම මාර්ගය ඉදිරියට අපට පින්වත්නි යන්න වෙනවා. එතකොට එහෙමනම් අපිට මෙතනදී ඉතා පැහැදිලි තත්වයක් තියෙනවා. මෙන්න මේ වචන හතර ගැන, මේ වචන හතර පිළිබඳ දැනුවත්කම ඇතුලේ මේවා අතර පවතින අන්තර් සම්බන්ධතාවය ලිහා බැලීම ඇතුලේ, විමසා බැලීම ඇතුලේ, දේශනාවකින් ඒකට අනුබලය ලබා ගැනීම ඇතුලේ සම්මා දිට්ඨිය මෝරනවා. ඊට පස්සේ තමයි අපි මාර්ග ඥානෙ හදන්නේ. මාර්ග ඥානෙන් පස්සේ තමයි අපි ප්‍රතිවේද කරගන්නේ. ඒකයි කිව්වේ ධර්මයේ නොදැනීම අනනුබෝධ අපටිවේද, අවබෝධ කිරීම ප්‍රතිවේද කිරීම. තව කාරණා දෙකක් තියෙනවා. එතකොට දැන් මේ පටිච්ච සමුප්පාද තමයි අතන පටිච්ච සමුප්පන්නතාවයේ ගැඹුර, ගම්භීරත්වය. එතකොට මේක අපි හොඳින් දරා ගන්න ඕන. එතකොට මෙතන මොකද්ද? උපාදානය ගැන දැනුවත් වෙන්න ඕන. උපාදානයේ හිතවත් ධර්ම ගැන දැනුවත් වෙන්න ඕන. අස්සද්ධානුපස්සිනෝ ආස්වාදය අනුව බලන කම ගැන දැනුවත් වෙන්න ඕන. තණ්හා පවඩ්ඩති තණ්හාවේ ප්‍රවර්ධනය ගැන දැනුවත් වෙන්න ඕන. එතකොට මේ වචන හතර ගැන දැනුවත් වුණාට පස්සේ එයාට පටිච්ච සමුප්පන්න නුවණක් තියෙනවා. මේ හතර තමන් තුළින්ම අවබෝධ කරන්න හදනකොට අවබෝධඥානයක් අනනුබෝධා කියලා මේ අවබෝධය නැතිකම කියලා කියන්නේ. ඊට පස්සේ අපටිවේද ප්‍රතිවේද නොකිරීම. ප්‍රතිවේද කිරීම. එතකොට මෙන්න මේකටම තමයි සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, කෘත ඥාන කියලා අපි හඳුන්වන්නේ. සත්‍ය ඥානයේද, කෘත්‍ය ඥානයේද, කෘත ඥානයේද වමනයි කියලා බුද්ධ ශාසනය හඳුන්වන්නේ මෙන්න මේකට. එතකොට දැන් හොඳට බලන්න උපාදානය කියන්නේ කුමක්ද? උපාදානයේ බුද්ධ ශාසනයේ කියන්නේ බැඳෙනවා කියන එක. හිත කොහොමත් ගිය තැන බැඳෙනවා. එතකොට මේ හිතේ ස්වභාවය තමයි යන තැන බැඳෙන කම. යන තැන බැඳෙන එක මේ සිතේ ස්වභාවයක් පින්නවනවා. මේ සිතේ ස්වභාවය තමයි ගිය තැන බැඳෙනවා, ගිය තැන ඇලෙනවා, ගිය තැන ගැට ගැහෙනවා පින්නවනවා. එතකොට මේක මේ සිතේ ආවේනික තත්වයක්. එතකොට මේ තත්ත්වය තා පැහැදිලි ලෙස අපි අවබෝධ කරගන්න ඕන පින්වත්නි. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ අපට අනුදැන වදාලා කුමක්ද? උපාදානය ගැන දැනගන්න. පස්සේ අපිට අවබෝධ කරන්න පුළුවන්. පස්සේ ඒක පුළුවන් කරන්න. ඒකට භාවනාමය ක්‍රියාමාර්ග ඍජුව අවශ්‍ය වෙනවා. ඒ අවබෝධය අපිට පස්සේ හදා ගන්න පුළුවන්. මේ අවබෝධය කියන එක අපිට පස්සේ කාලේ හදා ගන්න පුළුවන්. දැන් ඒකට අපි කදිසි වෙන්න, කලබල වෙන්න උවමනා කරන්නේ නැහැ ඇත්තටම.
ඒකට හදිස්සි වෙන්න උමනා කරන්නේ නැහැ. එතකොට පළවෙනියෙන් අපි කරන්න ඕන මොකද්ද? පළවෙනියෙන් තමයි දැන් උපාදානයේ පිළිබඳවත් උපාදානීට හිතවත් ධර්ම පිළිබඳවත් අස්සද්ධානුපස්සී විහරණේ පිළිබඳවත් තණ්හාවේ ප්‍රවර්ධනයේ පිළිබඳවත් මෙන්න මේ වචන හතරේ අරුත් ඉතා මැනවි ඉතා පැහැදිලිව ලිහලා බලන එක. එහෙම ලිහලා බැලුවා කියලා කවුරුවත් අවබෝධ කරන්නේ අනනුබෝධම තමයි. එහෙම ලිහලා බැලුවා කියලා කවුරුවත් ප්‍රතිවේද කරන්නේ අපපටිවේදාම තමයි. අනනුබෝධ අපපටිවේදා මමංචේව තුම්හා කංච මමයි ඔබයි අප දෙදෙනාම මේ දීර්ඝ සසරේ මේක අවබෝධ නොකිරීම නිසා ප්‍රතිවේද නොකිරීම නිසා පින්වත් මහණෙනි මේ සංසාරයට අහු වුණා නේද කියලා බුදුරජාණන් වහන්සේ කියාපු දෙයමයි මේ බණ ටික අහගෙන හිටියත්. මොකද අර අවබෝධ කිරීමට අදාළව අපට තියෙනවා අවබෝධ කිරීමට අදාළව අපට තියෙනවා යම් ක්‍රියාමාර්ග ටිකක්. අවබෝධ කිරීමට අදාළ ඒ ක්‍රියාමාර්ගවලට එකතු වෙන එක. ඒක තමයි ඊටාම වැදගත් දේ. ඒ ක්‍රියාමාර්ගවලට එකතු වෙන එක. එතකොට මේ ක්‍රියාමාර්ගවලට එකතු වීමෙන් තමයි සමාධි කුසලතාවෙන් කරගන්න ඕන දේ, සමාපatti කුසලතාවෙන් කරගන්න ඕන දේ, ඊට පස්සේ උත්තාන කුසලතාවෙන් කරගන්න ඕන දේ, සතර සතිපට්ඨානෙන් කරගන්න ඕන දේ. මේකට අදාළ තව තියෙනවා ප්‍රතිවේද කර ගැනීම දක්වාම අවබෝධයට අදාළ ක්‍රියාමාර්ග ටික. ඒ ක්‍රියාමාර්ගවලට එකතු වීමට නම් යාට මේ පිළිබඳ යම්කිසි සවිඥානිකත්වයක් දැනුවත් බවක් වමනා කරනවා. මොකද්ද? උපාදානය ගැන යාට දැනුවත් වෙන්න වෙනවා පළවෙනි එක. උපාදානය ගැන දැනුවත් වෙන්නේ නැතුව නම් මොකක්වත්ම පින්වත්නි කරගන්න පුළුවන්කමක් නැහැ. උපාදානය ගැන පළවෙනියෙන් එක දැනුවත් වෙන්න වෙනවා. මොකද්ද මේ උපාදානය කියන්නේ? උපාදානය පිළිබඳ බුදුරජාණන් වහන්සේ අපට අනුදෙනවා දාන කාමෝපාදාන, ditthi උපාදාන, සීලබ්බත උපාදාන, අත්වාද උපාදාන කියලා උපාදානයේ පැති හතරක් තියෙනවා. කාමෝපාදාන කැමැත්ත පදනම් කරගෙන අපි තුල උපාදානීය ස්වභාවයක් පවතිනවා. කැමැත්ත නිසා පංචකාමයන් සහ කෙලෙස් කාමයන් පිළිබඳ අපට කැමැත්තක් තියෙනවා. මොනතරම් කෙලෙසුන්ගෙන් අපේ ඇතුළාන්තය ඇවිලුණත් ඒ කෙලෙස් වලට අපේ ඇතුළාන්තයෙන් කැමැත්තක් තියෙනවා පින්වත්නි. කාමෝපාදාන කැමැත්ත පදනම් කරගෙන අපේ සිත බැඳිලා යනවා. පංචකාමයන්ට අපේ සිත බැඳිලා යනවා. නමුත් මෙහෙම බැඳිලා යනකොට අපිට මේ කාමයන් කිව්වේ ගිනි ගොඩක් කියලා එහෙම තේරෙන්නේ නැහැ. කාමයන් කිව්වේ ගිනි අඟුරු වලක් ඒක තේරෙන්නේ නැහැ පින්වත්නි. කාමයන් කිව්වේ මඩ ගොඩක් කියලා බුදුරජාණන්සේ වදාළේ ඒක තේරෙන්නේ නැහැ අපේ හිතේ කැමැත්ත උපදිනකොට. හේතුව අපේ හිතේ කැමැත්ත උපදිනකොට අපේ හිත විසින් මේ කැමැත්ත සාධාරණීකරණය කරනවා. සාධාරණීකරණය කරනවා. දැන් දරුවා තුල වුණත් අනවශ්‍ය කැමැත්තක් අපි තුල පැන නගිනවා නම් අවබෝධය කරා යන්න අමාරුයි. ඒකයි අපි හැමදාම කියන්නේ යුතුයකම් ටික කරලා පැත්තකට වෙන්න කියලා. සමහරට දරුවා දැක්කම වුණත් අපිට ඒක සාධාරණීකරණය නෑ නේ. කාලෙකින් දරුවා දැක්කේ, කාලෙකින් මුණ ගැහුනේ. ඒකයි මම මෙහෙම කියලා සාධාරණීකරණය කරනවා. ඉතින් පින්වත්නි කාලෙකින් දරුවෝ ලැබුණත් පින්වත්නි සසර උපනුපන් ආත්මෝනාහි දරුවෝ කියන්නේ නම් අරුමැසි තත්ත්වයක් නෙමෙයි, පුදුම තත්ත්වයක් නෙමෙයි. සසර කොහොමත් ඉපදී මැරි යනකොට අපට ඕන තරම් දරුවෝ හම්බෙලා තියෙනවා. දරුවෝ කියන්නේ අපිට මේ මහා සාමාන්‍ය තත්ත්වයක් නෙමෙයි පින්වත්නි. සසර ඕනෑ තරම් අපට දරුවෝ ලැබිලා තියෙනවා. මේ දරුවෝ ලැබීම කියලා කියන්නේ මහා පුදුම සහගත තත්ත්වයක් කියලා නම් කවදාවත් හිතන්න එපා. දරුවෝ ලැබීම ඊටාම සාමාන්‍ය තත්ත්වයක්. අතිශය සාමාන්‍ය තත්ත්වයක්. එනිසා මේ කාමෝපාදාන අපේ හිත තුළ කැමැත්ත පදනම් කරගෙන ලෝකයට බැඳිලා යනවා. රූප වලට, ශබ්ද වලට, ගන්ධ සුවඳට ආදී වශයෙන් පංචකාමයන්ට බැඳිලා යනවා. ඒවා පදනම් කරගෙන හිතේ ඇති වෙන කෙලෙස් වලටත් අපේ හිත බැඳිලා යනවා. ඒකට අපි කියන්නේ ක්ලේශකාම කියලා. මඩක් තියෙනවා, මඩ ගඳක් තියෙනවා. මඩ තියෙනවා නම් මඩ තියෙන තැනක පල් වෙච්ච මඩ නම් තියෙන්නේ, පල් වෙච්ච මඩ තියෙන තැනක මඩ ගඳ තියෙන්නම ඕනනේ. පංචකාමයේ තියාගෙන මට කෙලෙස් කාමයෙන් තොරව මං වාසය කරන්නම් කියලා එකක් නැහැ. නෑ මං හිත ගැන සංවේදී මම මේ ඇහෙන් රූප පිළිබඳ මම ඉතින් බැඳිලා හිටියා. මං දන්නවා රූපේ පාවිච්චි කරන්න ඕන සීමාව, පරිහරණය කරන්න ඕන සීමාව මං හොඳට දැනගෙනයි ඔය පරිහරණය කරන්න කියලා සමහර අය කිව්වට පින්වත්නි පල් වෙච්ච මඩ තියෙන තැනක මඩ ගඳ තියනවා කියන එක සාමාන්‍යයි. වස්තුකාමයේ තියෙන තැනක ක්ලේශකාමයේ කියන එක සාධාරණයි. එතකොට වස්තුකාමයේ ගැලවිලා ගියත් ක්ලේශකාමයේ තියෙන්න පුළුවන්. මඩ නැතුව වුණත් ගඳ තියෙන්න බැරි කමක් නැහැ පින්වත්නි. මඩ නැති වුණත් මඩ ගඳ තියෙන්න පුළුවන්. අපිට වෙලා තියෙන්නේ අපිට මඩක් තියෙනවා, මඩ ගඳක් තියෙනවා.
පංචකාමයන් පිළිබඳව බැඳිච්චකමකුත් තියෙනවා. පංචකාමයන් නිසා පැන නැගිච්ච කෙලෙස් වලට බැඳිච්චකමකුත් තියෙනවා. ඒ කෙලෙස් සහගතකම ඇතුලේ තමයි පින්වත්නි දැන් කැමැත්ත හිත තුළ පංචකාමයන් කෙරෙහි කැමැත්ත උපදිනකොට ඒ කැමැත්ත කෙරෙහිම අපි හිතෙන් තණ්හා කරන්න ගන්නවා. ඉතින් ඒ කැමැත්ත නිසාම නැවත නැවත පංචකාමයන් පැත්තට හැරෙනවා. ඒකටම තමයි උපාදාන පත්‍ය භව කියන්නේ. ඔය ටිකටමයි උපාදානයේ නිසා භවය හැදෙනවා කියලා කියන්නේ. ඔය වෙන එකකට නෙමෙයි. ඔතනමයි අරුබුදේ තියෙන්නේ. ඒ නිසා උපාදානය ගැන යා දැනුවත් වෙන්න ඕන. පස්සේ පුළුවන් අවබෝධ කරන්න. අනනුබෝධ අපටි වේදා මමංචේව තුම්හා කංච මමයි ඔබයි අප දෙදෙනාම අවබෝධ නොකිරීම නිසා ප්‍රතිවේද නොකිරීම නිසා සසර යනවාය කියලා බුදුරජාණන් වහන්සේ වදාළ දේ අපිට පුළුවන් පශ්චාත්කාලීනව ලියන්න. නමුත් ඒක අවබෝධය සම්බන්ධ ආධ්‍යාත්මික ක්‍රියාමාර්ග හරහා ඒක ලියන්න පුළුවන්. හැබැයි මේ දැනුවත් වීම ඉස්සෙල්ලාම අවශ්‍යයි. උපාදානීයේසු ආනන්ද ධම්මේසු අස්සද්ධානුපස්සිනෝ විහෙරති තණ්හා පවඩ්ඩති. මෙන්න මෙහෙම වාක්‍යයක් බුදුරජාණන් වහන්සේ වදාළනේ. ආනන්ද මේ උපාදානයේට හිතයිශී ධර්ම තියෙනවා. ඒ උපාදානයේට හිතයිශී ධර්ම කෙරෙහි ආස්වාදයේ අනුව බලමින් වාසය කරන තාක්කල් තණ්හාවේ ප්‍රවර්ධනයක් සිද්ධ වෙනවා ආනන්ද කියලා බුදුරජාණන් වහන්සේ එකම එක වාක්‍යයකින් පටිච්ච සමුප්පන්නතාවය අපට ඉතාම මැනවින් අනුදැනව අදහරලා තියෙනවනේ පින්වත්නි. එතකොට මේ අනුදැනව අදහරලා තියෙන දේ අපි අපේම ඥාණයෙන් අපේම ප්‍රඥාවෙන් අපි අවබෝධ කරගන්න උවමනා කරනවා. අපිට ඒක අපේම ඥාණයකින් අපට අවබෝධ කරගන්න උවමනා කරනවා. ඉතින් අපි අපේම ඥාණයකින් මේ தත්ත්වය අවබෝධ කරගන්න අදක්ෂ වුණොත් අපිට අපේ ඥාණයෙන් මේ தත්ත්වය අවබෝධ කරගන්න බැරි වුණොත් පින්වත්නි අපිට මේ අරුබුදේ ලියා ගන්න ලැබෙන්නේ නැහැ. මේ අරුබුදේ විසඳා ගන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි ඉස්සෙල්ලා මේ ටික ඉතා පරිස්සමින් හඳුනාගමු, තේරුම් ගමු පින්වත්නි. ඊපස්සේ අවබෝධයට අදාළ ඍජු ක්‍රියාමාර්ග වලට එකතු වෙලා මේ ජීවිතය තුලදීම දිට්ඨි ආශ්‍රව ටික කඩලා සෝතාපන්න වෙන්න ජවයක් හදාගමු. කාමාශ්‍රව ටික දුර්වල කරලා සකෘදාගාමී වෙන්න උත්සාහ කරමු. කාමාශ්‍රව ටික උතුරලා දාලා අනාගාමී වෙන්න උත්සාහ කරමු. පින්වත්නි අපි තුල ගොඩනැගෙන අවිද්‍යා ආශ්‍රව ටික සම්පූර්ණයෙන් අයින් කරලා කෙලෙස් ටික ගසලා දාලා සත්‍ය අවබෝධය කරා යන්න අපි වෑයම් කරමු. අපි මහන්සි වෙමු පින්වත්නි ඒකට. මේ මහන්සිය නිකම් වෙන්නේ නැහැ. මේ මහන්සිය අපි තුල නිකම්ම ගොඩනැගෙන එකක් නෙමෙයි. ඒ නිසා අපි පුළුවන් තරම් ජව සම්පන්න විය යුතුයි. ඒතර උපාදානය කියන්නේ කාමෝපාදාන. ඒක ඇතුලේ කෙලෙස් කාමයේ සහ වස්තු කාමයේ කියන දෙකම ගැන කතා කරනවා. ඒක හරියට මඩයි මඩ ගඳයි වගේ. වෙන් වෙලා නැහැ. වෙන් වෙලා නැහැ. හැබැයි මඩ නැති තැනකත් මඩ ගඳ තියෙන්න පුළුවන්. වස්තුකාමී නැතුව කෙලෙස් කාමී විතරක් හිතේ තියෙන්නත් පුළුවන්. හරිද? ඒ නිසා තමයි අපි කාමයන් පිළිබඳ අවබෝධ කරන්න ඕන. කාමෝපාදාන, ditthi උපාදාන. Tamanගෙම දෘෂ්ටි අපි දැඩිව අල්ල ගන්නවා. තමා තුළ එක එක දෘෂ්ටි තියෙනවා. කේන්දරෙහිමත් ඒවා තමයි. නැකත් එහෙමත් ඒවා තමයි. දැන් අපි දන්න සමහර අය ඉන්නවා කොයි වෙලාවෙත් මේ නැකත් ශාස්ත්‍ර හරහා තමයි අත්දකින් ටික කියවන්නේ. ඉතින් ඒ ධර්මයකින් ජීවිතේ විමසන්න වෙලාවක් නැහැ. සමහර පැවිද්දෝ ඉන්නවනේ. සංස්කෘතික වශයෙන් නැකත කියන එක සංස්කෘතික චාරිත්‍රයක් විදියට මිනිස්සු අනුගමනය කිරීම ඒක ditthi උපාදානයක් කියලාම අපි කියන්නේ නැහැ. අවස්ථානුකූලව ප්‍රතිචාර දැක්වීම බුද්ධ ශාසනයේ ක්‍රමවේදය. ඒකට ගරහා කරන්නේ නැහැ බුද්ධ ශාසනය. හැබැයි ඒවා මත බැහැගෙන ඉන්නවා. ඒවා මත ගිලිලා ඉන්නවා. දැන් බලන්න සමහර අය කේන්දරයට වඩා දෙයක් එයාගේ ඔළුවේ වැඩ කරන්නේ නැහැ. ඉතින් මම දන්න එක මහත්තයෙක් ඉන්නවා එයා හැම වෙලාවකම කියන්නේ එයාට තියෙන සෙනසුරු ප්‍රශ්න. ඒවා විසඳෙන්න තව සෑහෙන කාලයක් යන බව. ඒ වගේ නිතා කනස්සල්ලෙන් ජීවන චර්යාව ගෙවලා දානවා. මං කියන්නේ මහා අපරාධයක් මේ බඳු නිර්මල බුද්ධ වචනයක් තියාගෙන මේ බඳු දෘෂ්ටියකට අහු වෙලා ඒක උපාදානීය කරගෙන ඒවා වෙනුවෙන් විවිධ අභිචාර සමහර පැවිද්දොත් ඉන්නෝනේ අභිචාර වලට උදව් කරන. එතකොට ඒ කියන්නේ සම්බුද්ධ ශාසනයේ චතුරාර්ය සත්‍ය වෙනුවෙන් පැවිද්දෙක්ගේ පස්සෙන් යනවා නෙවෙයි. මං දන්න එක මහත්තයෙක් ඉන්නවා නිර්මල බුද්ධ වචනේ වෙනුවෙන් නෙමෙයි පස්සෙන් යන්නේ. අර ඒ නැකත් ශාස්ත්‍රවල තියෙන අඩුපහඩු වහගන්න එක එක දේවාල ගාන යනවා. හරි සද්ධාවන්ත මිනිස්සෙක්. අපරාධේ සද්ධාවෙන් ප්‍රයෝජනයක් නැහැ. සද්ධාවෙන් කරගත යුතු යමක් තියෙනවනේ. සද්ධාවක් තියෙන එකේ මහා අපරාධයක් ඒ කරන්නේ. පින්වත්නි මතක තියාගන්න පැවිද්දෙක්ගේ පසුපස එන්න ඕන චතුරාර්ය සත්‍ය අහගන්නයි.
පැවිද්දෙන්ගේ පසුපස එන්න ඕන මේ නිකලස් මුනිවරු ගැන අහගන්නයි. පැවිද්දෙක්ගේ පසුපස එන්න ඕන බෝධිපාක්ෂික ධර්ම ටික අහගන්නයි. පැවිද්දෙක්ගේ පසුපස පැවිද්දෙක් යම් කිසි ආකාරයක දෙවියන්ට sannivedanaya කරන තරවුකාරයෙක් විදිහට වැඩ කරනවා නම් ඒ වගේ පැවිද්දෙක් පස්සේ යන්න එපා. ඔයගොල්ලන්ට යහපතක් වෙන්නේ නැහැ. එනිසා මේ ලෝකයේ අත්දකින අත්දැකීමක් මම මේ කියන්නේ. එනිසා ඒකට කියන්නේ දිට්ඨි උපාදානයි. දන්නේ එක කෙලෙසයක් කියලාවත්. ඒ මම දැන් සමහරවිට දැන් මම දන්න මහත්තයෙක් මම කිව්වේ එතුමා බොහොම සද්ධා සම්පන්නයි මේ පින් දහමුත් කරනවා. නමුත් පින්වත්නි හැමදාම මොකක් හරි සෙනසුරු අවුලක්. එයා හිතාගෙන ඉන්නවා ඉස්සරහට විසඳෙයි කියලා. ඉතින් ඒවා වෙනුවෙන් පැවිද්දෝ ඉන්නවා. ඒ පැවිද්දන්ගේ පස්සේ යනවා චතුරාර්ය සත්‍ය අහන්න නෙමෙයි. දැන් සමහරවිට මේ නිර්මල පර්යාප්තිය සම්බන්ධ අපේ සාකච්ඡා දේශනා යනවා. ඒ තැන් වලට ඉන්නේ නැහැ. ඒකට කොහොම හරි පස්ස ගහනවා. දැන් මම නම් පුරුද්දක් විදිහට එහෙම කෙනෙක් අහු වුණාට පස්සේ මම දුරු කරනවා පුළුවන් තරම්. ඇයි දැන් මේ නිර්මල පර්යාප්තිය අසණ්ඩවත් දරා ගන්නවත් මානසිකාරය කරන්නවත් යට උමනාවක් නැහැ. අර දෘෂ්ටිය නඩත්තු කරන්නට දේවාල ගානි කරකිනවා. කේන්දරේ අරගෙන වටේ යනවා. මම කියන්නේ ඒ වයින් අන්තයට ගියොත් එහෙම පින්වත්නි මේ බුළු බුද්ධ ශාසනයේම අර්ථය කඩාගෙන වැටුණා වෙනවා. ඔය දිට්ඨි උපාදාන ඔය තියෙන ඒකේ එයා තුල පවතින කෙලෙසයක් මේ මම කෙලෙසයක් නඩත්තු කරන්නේ මේ පැවිද්දෙක්ගෙන් මම මේ කෙලෙසයට අනුබලයක් ගන්න කියලාවත් එයාලා දන්නේ නැහැ. සීලබ්බත උපාදාන එක සීල බෘත වලට එකතු වෙනවා. සීල බෘත තියෙනවා. භවය සම්බන්ධ අර්ථයකින් විවිධ සීල බෘත වලට යනවා. මෙසේ වෙනවා නම් හොඳයි මෙසේ නොවෙනවා නම් හොඳයි කියලා එක අභිචාර විදි වලට එකතු වෙනවා. පුදු පූජා වලට එකතු වෙනවා. වතපිලිවෙත වලට එකතු වෙනවා. භවයේ ඇතුලේ අරමුණක් තියාගෙන. අන්න ඒකයි සීලබ්බත උපාදාන කියන්නේ. භවයේ ඇතුලේ අරමුණක් තියාගෙන. අපි හිතමුකෝ එයා පන්සිල් රකින්නවා. භවයේ ඇතුලේ අරමුණක් තියාගෙන. ඒකත් නිවන් මාගේදී සීලබ්බත පරාමාසයක් බව නම් අමතක කරන්න එපා. අපි මේක කියලා තියෙනවා මීට කලින්. කවුරු හරි කෙනෙක් ප්‍රාණඝාතේ මම කරන්නේ නැහැ කියලා හිතනවා නම් ප්‍රාණඝාතේ නොකිරීම නම් වූ සිල්පදේ මම දැඩි ලෙස සමාදන් වෙනවා කියලා කවුරු හරි කෙනෙක් හිතනවා නම් එහෙම සමාදන් වෙලා අනේ මේකෙන් මම සුගතිය යන්න ඕන මම මේ බඳු සීලයක් දිනු කරපු කෙනෙක් අනේ මම සුගතියට යන්න ඕන කියන සුගති අර්ථය නම් තියෙන්නේ පින්වත්නි ඒ බඳු සුගති අර්ථයක් තියෙන තැනක ඒ ප්‍රාණඝාතෙන් වෙන්වීමේ සිල්පදයට භවයට උදව් කරනවා මිසක් ඒකත් එක්තරා විදියට නිවන් මාර්ගයේදී සීලබ්බත පරාමාසයක් මිසක් නිවන් මඟට ඍජුව සම්බන්ධ තත්වයක් නෙමෙයි. බුද්ධ ශාසනයේ අරියකාන්ත සීලයක සීල සම්පත්තිය සීල විසුද්ධිය කියලා බුද්ධ ශාසනයේ කතා කරන මේ විශ්මිත තත්වයේ අර්ථය තමයි පින්වත්නි කවදාවත් භවයට එකතු නොවන අර්ථයකින් සම්පූර්ණයෙන් භව නිරෝධයේ පිණිස සීලයකට එකතු වෙනවා. හැම වෙලාවකම යක් සීලේ සමාදන් වෙන අර්ථය ඇතුලේ තියෙන්නේ අනේ මට භවයට නම් යන්න මේකෙන් ජවයක් ඕනේ මේ ජීවිතේම දුක නිමා කර ගැනීම පිණිස මේ සීලය උපකාර වේවා කියන අර්ථය තියාගෙන ওই පින්නතුන්ලා එක සීල් පදයක් රැක්කත් ඒක සීල විසුද්ධියට සම්බන්ධ තත්වයක්. ඒක සීල විසුද්ධියට අයිති සත්‍යයක් පින්නවත්නි. කොහොඳට මතක තියාගන්න. සීලබ්බත අත්වාද උපාදාන තමන්ගේම ස්කන්ධ ටික තමන්ගේම සිතින් දැඩිව අල්ලගෙන ඉන්නවා. මට මේ විදියට වේදනාව ලැබෙන්න ඕන මට මේ විදියට ලෝකේ අඳුන ගන්න ලැබෙන්න ඕන මේ විදියට අඳුන ගන්න නොලැබෙන්න ඕන මෙන්න මේ විදියේ සිතුවිලි මගේ සිත තුළ පවතිනවා නම් හොඳයි මම කැමති මෙන්න මේ මට්ටමේ සිතුවිලි ඇසුරු කරන්නයි කැමති කියලා ඇසුරු කරන්න කැමති සිතුවිලි සහ ඇසුරු කරන්න අකමැති සිතුවිලි කියලා බෙදාගෙන ඇසුරු කරන්න කැමති සිතුවිලි කෙරෙහි යාගේ සිත බැඳිලා පවතිනවා ඒවා කෙරෙහි බැඳිලා පවතිනවා. ඒ කියන්නේ Tamanගේම සිත තුළ සිතුවිලි ටික යා දැඩිව අල්ලගෙන ඉන්නවා. පින්වත්නි සිතත් සිතුවිලි අනාත්මයි නේ. සිත තුළ හට ගන්න සියලු නාම සංස්කාර අනාත්මයි නේ. අනාත්ම සිතක් පිළිබඳ මෙබඳු එළඹීම අනාත්ම සිතක් සම්බන්ධ මේ ආකාරයෙන් එයාගේ එකතු වීම මේ ආකාරයෙන් එයා විමසන්න හදන එක මේ ආකාරයෙන් එයා එකතු වෙන එකම පින්වත්නි මොන සානං පින්වත්නි එයාව අමාරු වටන දෙයක්ද මොන තරන්නම් එයාව අපහසුවේ දාන එයාව අවුල් කරලා දාන තත්වයක්ද ඉතින් මේ තත්ත්වය ඊටාම හොඳින් පින්වත්නි ඔය පින්නතුන්ලා තේරුම් ගන්න. ඒකට කියන්නේ අත්වාද උපාදාන. ඒ කියන්නේ තමන්ගේම ස්කන්ධ ටික තමන්ම ආත්මීය වශයෙන් තමන්ගේම සිතින් අල්ලගෙන ඉන්නවා. ඒක ඇතුලේ පණිදියක් ප්‍රාර්ථනාවක් බලාපොරොත්තුවක් තමන්ගේම සිත සහ සිතුවිලි සම්බන්ධය තියාගෙන ඉන්නවා.
අර සිතේ අනාත්මය හරි හැටියට තේරුම් ගන්න බැරි වීමේ ව්‍යාකූලත්වයේ මේ. එතකොට ඔන්න ඔය විදිහට කාමෝපාදාන, ditthිඋපාදාන, සීලබ්බත උපාදාන, අත්වාද උපාදාන කියලා උපාදාන හතරක් තියෙනවා. දැන් උණු උපාදානය ගැන අපිට තේරෙනවා. උපාදානයේ වනාහි පොදු අර්ථය මොකද්ද? බැඳෙනවා. බැඳෙනවා. සිත බැඳෙනවා. සිත බැඳෙනවා. එතකොට දැන් මේ වාක්‍ය මොකද්ද? උපාදානීයසු ආනන්ද ධම්මේසු උපාදානෙට හිතවත් ධර්ම තියෙන. උපාදානෙට මනාප ධර්ම තියෙනවා. මොනවාද උපාදානෙට මනාප ධර්ම? අරමුණු ටික. උපාදානයට මනාප තත්ත්වය මොකද? ආරම්මණය. ආරම්මණයෙන් තොරව උපාදානය කියන තත්ත්වයක් ගොඩනගෙන්නේ නැහැ. ආරම්මන. මොනවද අපිට අරමුණු වෙන්නේ? අරමුණු වෙන්නේ අපිට ඉන්ද්‍රිය අධ්‍යක්ීම් ටික. ආයතනික අධ්‍යක්ීම් ටික තමයි අපිට අරමුණු වෙන්නේ. ඇසට රූප අරමුණු වෙනවා, කනට ශබ්ද අරමුණු වෙනවා, නාසයට ගඳ සුවඳ අරමුණු වෙනවා, දිවට රස අරමුණු වෙනවා, කයට පහස අරමුණු වෙනවා, මනසට සිතුවිලි අරමුණු වෙනවා. මනසට ධම්ම අරමුණු වෙනවා. ධම්මාරම්මන. මෙච්චර අරමුණු වෙන්නේ නෑ පින්වත්නි. මෙච්චරක් විතරක් නෙමෙයි අරමුණු වෙන්නේ. අතීත අනාගත වශයෙන් අතීතයේ අත්දකපු තත්ත්වයක් අනාගතයේ අත් නොදකපු තත්ත්වයක් අරමුණු වෙනවා. මිනිස්සු අනාගතය අරමුණු කරගෙන භව කර්ම රැස් කරගන්නේ නැද්ද? රැස් කරගන්න. අනාගත අපේක්ෂා තියාගෙන මෙහෙම වෙන්න ඕන. ඒ වෙනුවෙන් මම මේ වැඩ කරන්නේ කියලා මිනිස්සු කොච්චර අරමුණු කරගන්නවද? එහෙනම් මේ වෙලාවේ ආයතනික අත්දැකීම් ටික අරමුණු වෙනවා විතරක් නෙමෙයි අතීතයේද අනාගතයේද අරමුණු වෙනවා. එච්චර අරමුණු වෙන්නේ නැහැ. පඤ්ඤප්ති අරමුණු වෙනවා. පනවාගත් තත්ත්වයක් අරමුණු වෙනවා. අපි මනසින් පනවගත්ත තත්ත්වයක් තියෙන්නේ. අපි මානසිකව පනවගෙන ඉන්නවා. ඒ මානසික පැනවීම අරමුණු වෙනවා. මගේ දරුවා කියලා මනස පනවගෙන ඒ පැනවීම අරමුණු වෙනවා. ඒක ඇතුලේ භවයට කර්ම රැස් වෙන්න ගන්නවා. කාලේ අරමුණු කරන් දැන් 4 වෙනකොට ඔෆිස් එක වහන්න ඕන. 4 කියලා කාලේ පනවගෙන තියෙනවා පඤ්ඤප්තිය. 4 වෙනකොට ඒක අරමුණු කරගෙන යා දඟලනවා. මුණ හොදනවා, මේ කොණ්ඩේ ලෑස්ති කර ගන්නවා, බෑග් එක ලෑස්ති කර ගන්න. ඒ 4ට ඔෆිස් එක වහන්න ඕන කියන පඤ්ඤප්තිය ඇතුලේ. එහෙනම් පින්වත්නි මතක තියාගන්න ප්‍රඥප්තියත් අරමුණු වෙලා ඒ පුද්ගලයා තුළ ප්‍රඥප්තියත් අරමුණු වෙනවා. එහෙනම් මොකද්ද? අස කන නාසය දිව කය මනස තුලින් අරමුණු වන තත්ත්වයන් තියෙනවා. ආරම්මණය. අතීත අනාගත වර්තමාන වශයෙන් අරමුණු වෙනවා. පඤ්ඤප්තිය පනවගත්ත තත්ත්වය අපිට අරමුණු වෙනවා. අපි හිතින් පනවගත්ත තත්ත්වයන් ටිකක් තියෙනවනේ. අන්නේ හිතින් පනවාගත්ත තත්ත්වයන් ටිකත් අරමුණු වෙනවා. දැන් ඕකම බුදුරජාණන් වහන්සේ එක තැනක අපට අනුදැනව දාලා උපාදානීයසු භික්කවේ ධම්මේසු දේසිස්සාමි. පින්වත් මහණෙනි උපාදානයේට හිතවත් වූ ධර්ම ටික මන් දේශනා කරන්නම්. උපාදානංච තංසුනාත. ඒක නිසා පින්වත් මහණෙනි ඒක හොඳට අහන්න. සාදුකං මනසිකරෝත. හොඳට මනසිකාරය කරගන්න. බාසිස්සාමීති මන් දේශනා කරන්නම් කියලා බුදුරජාණන් වහන්සේ වදාලා කොහමද? චක්කුම් භික්කවේ උපාදානියෝ ධම්මෝ යෝ තත්ත චන්දරාගෝ යං තන් තත්ත උපාදාන. පින්වත් මහණෙනි ඇසට හිතවත් වූ මේ උපාදානයේට හිතවත් වූ ධර්මයේ ඇසයි. චක්කුම් භික්කවේ උපාදානියෝ ධම්මෝ. පින්වත් මහණෙනි උපාදානයේට ඇස හිතයිසී ධර්මයයි. හිතයිසී ධර්මයයි. ඊට පස්සේ මොකද්ද කියන්නේ? චක්කුම් භික්කවේ උපාදානියෝ ධම්මෝ යෝ තත්ත චන්දරාගෝ යං තත්ත උපාදානං. යම් පින්වත් මහණෙනි උපාදානයේට ඇස හිතයිසී ධර්මයක්. පින්වත් මහණෙනි එහි චන්දරාගයක් වේද? එහි උපාදානයයි. පින්වත්නි අරමුණු වීම ඇතුලේ චන්දරාගයක් වේද? අන්න ඒකයි උපාදානය. ඇස උපාදානයේට හිතවත් ධර්මයක්. කන උපාදානයේට හිතවත් ධර්මයක්. නාසය දිව කය මනස උපාදානයේට හිතවත් ධර්මයක්. අතීතයේ උපාදානයේට හිතවත් ධර්මයක්. අනාගතයේ උපාදානයේට හිතවත් ධර්මයක්. පනවාගත් ලෝකය පඤ්ඤප්ති සහගතකම උපාදානයේට හිතවත් වූ ධර්මයක්. හිතවත් කියන්නේ හිතවත් වූ ධර්මයක් කියන්නේ උපාදානේ උනා කියන එක නෙමෙයි. හිතවත් වූ ධර්මේවා. උපාදානයේට බොහොම පක්ෂයි ඒවා. උපාදානේ වීම පිණිස අවකාශයක් ඒක ඇතුලේ තියෙනවා. බුදුරජාණන් වහන්සේ මතක් කළා චක්කුම් භික්කවේ උපාදානියෝ ධම්මෝ යෝ තත්ත චන්දරාගෝ තන් තත්ත උපාදානං. පින්වත් මහණෙනි ඇස උපාදානයේට හිතවත් ධර්මයක් තමයි. එහි යම් චන්දරාගයක් වේද? ඒක තමයි උපාදානීය වෙන්නේ. චන්දරාගයක් වෙනවා නම් ඒ කියන්නේ ඒකයි මග අරහත්ත්වය අවබෝධයට පත්වෙච්ච කෙනාටත් අරමුණු වෙනවා.
අතීත අනාගත වශයෙන් උන්වහන්සේට මතකයේ ගිලිහිලා නැහැ. පනවගත්ත ලෝකය ඇතුලේ අවස්ථානුකූලව වැඩ කරනවා. හැබැයි මොකද්ද නැත්තේ? චක්කුම් බික්කවේ උපාදානිය ධම්මෝ. ඇත්ත ඇස උපාදානයේට ඊතා හිතවත් මනාප ධර්මයක්. යෝ තත්ත චන්දරාගෝ යන් තත්ත උපාදාන. අන්න ඇස උපාදානයේට හිතවත් ධර්මයක් වුණාට එහි යම් චන්දරාගයක් වේද? ඒ චන්දරාගයයි උපාදානය. එහෙනම් පින්වත්නි, උපාදානයේට හිතයිසී ධර්ම මොනවාද? අරමුණු වෙන తত্ত্বය මොනවද? අරමුණු වෙන්නේ අතීත අනාගත වර්තමාන වශයෙන් අරමුණු වෙනවා. අස කන නාසය දිවකය මනස තුල අරමුණු වීම සිද්ධ වෙනවා. පඤ්ඤත්ති සහගත අපි මනස තුල පනවගත්ත తত্ত্বය. කාල වශයෙන්, සත්ව වශයෙන්, අපි පුද්ගල වශයෙන් අපි පනවාගත්ත తত্ত্বය. පනවගත්ත తত্ত্বය අපි අත්දකපු අත්දැකීම් ටික ඇතුලේ අවිද්‍යාව සහගතව අපි පනවගත්ත තත්ත්වයක් තියෙනවනේ. ඇතිවීම නැතිවීම තුල දර්ශනයක් අපිට නැහැනේ. අපි පනවගත්ත ලෝකයක් ඇතුලේ වැඩ කරනවනේ. පනවගත්ත ලෝකයක් ඇතුලේ අපි තුල යම් ක්‍රියාත්මක වීමක් ඇති වෙනවනේ. අන්නේ ක්‍රියාත්මක වීමට අදාළ අරමුණු වෙන ස්වභාවය තමයි උපාදානයේට හිතයිශී ධර්ම. එතකොට මෙතන කියනවා නේද උපාදානෙ දන්න උපාදානෙට හිතයිශී ධර්ම ටික දන්න මොනවාද? ඇස කන නාසය දිවකය මනස අතීත අනාගත වර්තමාන අපි විසින් පනවගත්ත තත්ත්වය. අපේ මනස තුල අපි පැනවීම ටිකක් තියෙනවානේ. පැනවීම ටිකක්. ඔයා මගේ බිරිඳ, මං ඔයාගේ ස්වාමියා. ඔයා මගේ ස්වාමියා, මං ඔයාගේ බිරිඳ. ඔයා මගේ පුතා, මං ඔයාගේ අම්මා. ඔයා මගේ දුව, මං ඔයාගේ තාත්තා. ඔයා හාමුදුරුවෝ, මං දායකයා. ඔයා ස්ත්‍රිය, මං පුරුෂයා. කී අපි පනවගෙන ඉන්නවනේ. සත්ව පුද්ගල භාවයකින් බෙදලා ඒක ඇතුලේ විවහාර මාත්‍රයකින් බෙදලා ඒක ඇතුලේ බෙදීම ඇතුලේ කෙලෙස් උපද්දවන්න පුළුවන් මට්ටමට අපි ඔළුව බෙදාගෙන ඉන්නේ. රාග දේශ මොහ උපද්දවන්න පුළුවන් මට්ටමට අපි මේ පඤ්ඤාති සහගතකම පනවාගත් එක විවහාරික බෙදා ගැනීම. මේ විවහාරික බෙදා ගැනීම ඇතුලේ අපිට කෙලෙස් වලට අවකාශයක් තියෙන. දැන් උපාදානේ හරි උපාදානේ මොනවද? කාමෝපාදාන, සීලබ්බත උපාදාන, ditthi උපාදාන, අත්වාද උපාදාන කියලා උපාදානීය ස්වභාවය. උපාදානෙට හිතවත් ධර්ම මොනවද? ඇස කන නාසය දිවකය මනස අතීත අනාගත වර්තමාන වශයෙන් අරමුණු වන తত্ত্বය අපි පනවගත්ත ලෝකේ අරමුණු කරගෙන අපි කෙලෙස් උපද්දවනවා. ඒ අපි පනවගත්ත తত্ত্বයත් අරමුණු වෙන එක උපාදානෙට හිතවත්කමක් පවත්වනවා. ඇයි හොඳයිකමක් පවත්වනවා. එතකොට උපාදානෙට හිතවත් ධර්ම කියන්නේ උපාදානයේද නෑ පින්වත්නි. උපාදානීයසු භික්කවේ ධම්මං දේසිස්සාමීති. මහණෙනි, උපාදානයට හිතවත් වූ ධර්ම මන් නුඹලාට දේශනා කරන්නම්. මොකද්ද? උපාදාන චක්කුම් භික්කවේ උපාදානෝ ධම්මෝ. ඇස කියන්නේ පින්වත් මහණෙනි උපාදානයට ඉතා හිතවත් ධර්මයක්. ඇස කියන්නේ උපාදානයට හිතවත්. උපාදානයට ඇඟැලුම්කමක් පාන දෙයක් මේ ඇස කියලා කියන්නේ. එතකොට මොකද්ද ගැටලුව? ඒක උපාදානිය නෙමෙයි. යෝ තත්ත චන්දරාගෝ තන් තත්ත උපාදානං. එහිම එහියම් චන්දරාගයක් වේද? එහියම් චන්දරාගයක් වේද? අන්න ඒක තමයි උපාදානය. එහියම් අරමුණු වන තත්ත්වය තුළ චන්දරාගය නඩත්තු වීම ඇතුලේ තමයි උපාදානයට අවකාශය තියෙන්නේ. චන්දරාගේ නඩත්තු වෙන්නේ නැත්නම් අරමුණු වීම ඇතුලේ ලෝකේ විසි වෙලා යනවා. භව කර්ම රැස් වෙන එක නවතිනවා. මේ කෙලෙස් සහගත අරුබුදයක් ඇතුලේ වාසය කරන්න තියෙන ඉඩකඩ ඇහිරිලා යනවා. තුන් භවය යන සත්‍යයේ ගමන් මඟ නවතින්න පටන් ගන්නවා. චන්දරාගේ විසි මොන්නත් තරම් ව්‍යාකූලත්වයක් හදනවද? කාරණා දෙකයි. උපාදානීයසු ආනන්ද ධම්මේසු. උපාදානීය ගැනත් දැන් අපි දන්නවා. උපාදානයට හිතවත් වූ ධර්ම ගැනත් දන්නවා. අස්සද්ධානුපස්සිනෝ. ඒවා ආස්වාදය අනුව බලමින් වාසය කරනවා. ඒ කියන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම ආස්වාදය අනුව. ඒක ආස්වාදේ රස කර බලනවා. ආස්වාදය අනුව බලමින් වාසය කරනවා. ආස්වාදය අනුව බලමින් වාසය කරනවා. අතීත අනාගත වර්තමාන වශයෙන් තුන් කාලයේම අත්දැකීම් ආස්වාදය අනුව නැවත කල්පනා කර. ඒකනේ මිනිස්සු තනියෙන් hina වෙන්නේ. අතීතේ මොනවා හරි කල්පනා කර අත්දැකපු දෙයක් කල්පනා කර ඒ කාලේ හිටපු විදිය කල්පනා කර තනියෙන් අඬනවා මිනිස්සු. එයා මේ ආස්වාදය අනුව බලමින්ම වාසය කරනකොට තමයි ඇඬෙන්නේ. එයි ආස්වාදය අනුව බලමින් වාසය කරනකොට ආස්වාදයේ ඒ කාලේ ආස්වාදයේ ගෙනාපු දේවල් පේනවා. මේ කාලේ ආස්වාදේ නැතිකම පේනවා. ආස්වාදයේ කෙරෙහි පවතින බොහොම දුර්වල තණ්හාවකින් එයා දැන් අඬනවා. ඒ කලා ආස්වාදයේ තිබ්බ මේ කලා ආස්වාදේ නැහැ කියලා. එහෙනම් මිනිස්සු අඬන්නේ ආස්වාදේ නිසාමයි. ආස්වාදේ නිසාම අනේ කාලේ තිබ්බ ආස්වාදේ දැන් කෝ කියලා. ඒකනේ මිනිස්සු අඬන්නේ කෙනෙක් මිය ගියාම දැන් කවුද මම බලාගන්නේ? දැන් කවුද මට කවන්නේ, පොවන්නේ, නාවන්නේ, අන්දන්නේ කරන්නේ?
අනේ මං කොහොමද ඒ කාලේ වා දැකීමෙන් පව මං සතුටු වුණා කිය මිනිස්සු විලාප තියලා අඬන විදිය බලා ගන්නකෝ. ඒ අඬන්නේ ඇයි? ඒ කාල තිබ්බ ආස්වාදේ මෙකල ආස්වාදේ නැහැ. දැන් ඒ ආස්වාදේ ගේන්න කෙනෙක් නැතිකමේ අනාථකමට ඔය අඬන්නේ. මැරිච් එකටම නෙමෙයි ඔය අඬා වැටෙන්නේ. එනිසා මෙන්න මේ විදියට ටිකක් ගැඹුරින් ඔය පින්නතුන්ලා කල්පනා කරන්න ආස්වාදයේ අනුව බලමින් වාසය කරනවා. මේ ඔක්කොම මේ ආස්වාදයේ අනුව බලමින් වාසය කරනවා කියන්නේ ඒවා කෙරෙහි චන්දරාගයක් උපද්දවගෙන වාසය කරනවා. චන්දරාගයේ දුර්වල වෙන ආකාරයට කල්පනා කරලා බැලීම පිණිස තමයි සතර සතිපට්ඨානයේ අනුබලය උමනා කරන්නේ. තණ්හා පවඩ්ඩති. එතකොට මේ ආස්වාදයේ අනුව චන්දරාගයේ අනුව බලමින් වාසය කරනකොට තණ්හාවේ ප්‍රවර්ධනය. මොන තණ්හාවද? කාම තණ්හාව, භව තණ්හා, විභව තණ්හා. කාම ලෝකයේ කෙරෙහි තණ්හාව, භවයේ කෙරෙහි තණ්හාව, විභව තණ්හා. මේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන ත්‍රිවිධ තණ්හාව වර්ධනය වෙන්න පටන් ගන්නවා. ත්‍රිවිධ තණ්හාව වැඩෙන්න පටන් ගන්නවා. එතකොට උපාදානය කියන්නේ මොකද්ද? කාමෝපාදාන, ditthi උපාදාන, සීලබ්බත උපාදාන, අත්තවාද උපාදාන. උපාදානයේ හිතයිශී ධර්ම මොනවද? අරමුණු වීම. මොනවද අරමුණු වෙන්නේ? මේ වෙලාවේ ආයතනයන්ට අරමුණු වෙනවා, අතීත අනාගත වර්තමාන වශයෙන් අරමුණු වෙනවා, පඤ්ඤාක්ති. පනවගත්ත ලෝකේම අරමුණු කරගෙන මිනිසු කෙලෙස් උපද්දවනවා. ඊට පස්සේ ඒවා මොකද්ද? උපාදාන හිතවත් ධර්ම. ආස්වාදය අනුව බලමින් වාසය කරනවා කියන්නේ ඒවා පදනම් කරගෙන චන්දරාගේ මිශ්‍ර කරගන්නවා. චන්දරාගයත් එක්ක එකතු වෙනවා. චන්දරාගේ මිශ්‍ර කරගන්නවා. ඒතකොට චන්දරාගේ මිශ්‍ර කරගත්තට පස්සේ එයාට ඒ අරමුණු වීම ඇතුලේ ආස්වාදයේ අනුව බලමින් එයාගේ සිත වාසය කරනවා. මේ ඔක්කොම කරන්නේ අවිද්‍යාවට පින්වත්නි. එතකොට තණ්හා පවඩ්ඩති. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මේ පින්වත්නි කාම ලෝකයේ කෙරෙහි, භවයේ කෙරෙහි, විභවයේ කෙරෙහි යාගේ හිත තුල තණ්හාවක් උපදිනවා. ඒ තණ්හාව ඇතුලේ පින්වත්නි මොකද්ද වෙන්නේ? ඒ තණ්හාව ඇතුලේ භව කර්ම රැස් වෙන්න පටන් ගන්නවා. මෙන්න මේ தত্ত্বය. මේ විදියට ඔය පින්නතුල්ලා බණ අහලා මේ දැනුවත්කම ඇතුලේ මේ සවිඥානිකත්වය ඇතුලේ මොකද්ද වෙන්නේ? මේ පටිච්චසමුප්පන්න ගම්භීරාර්ථය පොඩ්ඩ ස්පර්ශ කරන්න පටන් ගන්නවා. ටිකෙන් ටික ඔය පින්නතුල්ලා මේක ස්පර්ශ කරන්න පටන් ගන්නවා. ඒ ස්පර්ශ කරන්න පටන් ගන්නකොට ඕන්න දැන් ඒ ස්පර්ශ කළාට වැඩක් නැහැ. ඔය බණ අහගෙන ඉන්න කෙනා අමාරුවේ වැටෙනවා. එතකොට මොකද වෙන්නේ? අවබෝධ නොකිරීමේ ගැටලුවක් තියෙනවා. අවබෝධ කිරීම පිණිස එයා පින්වත්නි මේ උපාදානය පිළිබඳ එයා අවබෝධ කිරීම පිණිස සිත වඩන්න පටන් ගන්නවා. මේ සමස්ත කතාව පිළිබඳ එයා වඩන්න පටන් ගන්නවා. එතකොට කොහොමද එයා වඩන්නේ? එයා වඩන්නේ මේ අරමුණු වෙන මට්ටම නාම රූප ටිකක් විදියට හොඳට විමසන්න පටන් ගන්නවා. අරමුණු වෙන මට්ටම තියෙනවනේ. ඒ කියන්නේ ඇස කන නාසය දිවකය මනස තුලින් අරමුණු වුණත්, අතීත අනාගත වර්තමාන වශයෙන් අරමුණු වුණත්, ඒ වගේම තමයි පින්වත්නි පඤ්ඤාති සහගත අපි පනවගත්තු තත්ත්වයේ අරමුණු වුණත්, ඒ කුමන තත්ත්වයේ අරමුණු වුණත් මා තුල නාම රූප ටිකක් නේ හටගන්නේ. මා තුල නාම රූප ටිකක් හටගන්නේ. එතකොට මේ නාම රූප ටික පිළිබඳ විමසා බැලීම පිණිස, ඒ කියන්නේ තියුණු විමසා බැලීමක් පිණිස ස්කන්ධ ආයතන ධාතු වශයෙන් යා විමසලා බලනවා. එතකොට ස්කන්ධ වශයෙන් විමසා බලනකොට පින්වත්නි හුතට නාම සංස්කාර ටික පිළිබඳ අවබෝධය පිහිටනවා. ස්කන්ධ හොඳට බලන්නකෝ. ස්කන්ධ මොනවද? රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. එතකොට එතන රූපය කියන එකට නෙමෙයි වැඩි අවකාශයක් තියෙන්නේ. වේදනා, සංඥා, සංකාර, විඥාන නාම ධර්ම. එතකොට ස්කන්ධ වශයෙන් විමසා බලනකොට ඊටා පළල් නාම ධර්ම පිළිබඳ ඥානයක් උපදිනවා. ඒ බලනකොට වේදනා, සංඥා, සංකාර, විඥාන ඔක්කොම නාම ධර්ම. රූපයක් තියෙනවා තමයි, නමුත් වැඩියෙන් කියන්නේ නාම ධර්ම. ඊට පස්සේ ආයතන ටික දිහා බලන්න පින්නත් ආයතන ටික කොහොමද? ඇස කන නාසය දිවකය මනස. එතකොට එතන රූපයට තමයි වැඩි ඉඩක් තියෙන්නේ. ඇස රූපයට සම්බන්ධයි, කන රූපයට සම්බන්ධයි, නාසය රූපයට සම්බන්ධයි, දිව රූපයට සම්බන්ධයි, මේ කය රූපයට සම්බන්ධයි. හැබැයි ඒකෙත් නාම ධර්ම පිළිබඳ ස්පර්ශ කරන්නේ නැද්ද? තියෙනවා. ඇයි? ඇස කන නාසය දිවකය මනස. මනස මන ආයතනයේ ක්‍රියාත්මක වීම නාම ධර්ම. එතන නාම ධර්ම අඩුවෙන් කියන්නේ. දැන් පංචස්කන්ධයේදී රූපය අඩුවෙන් කියලා නාම ධර්ම වැඩියෙන් කියනවා. ආයතනවල මොකද්ද කරන්නේ? ආයතනවල රූපය ගැන වැඩියෙන් විශ්ලේෂණය කරලා නාම ධර්ම ගැන අඩුවෙන් විශ්ලේෂණය කරනවා. ස්කන්ධ ආයතන ධාතු, මේ ධාතු කියන ස්වභාවය. චක්කු ධාතු, රූප ධාතු, චක්කු විඥාන ධාතු, සෝත ධාතු, සද්ද ධාතු, සෝත විඥාන ධාතු කියලා මේ ධාතු ස්වභාවය වශයෙන් පැහැදිලි කරනකොට මේ නාම රූපයන් පිළිබඳ ඉතා පුළුල් පරිචයක්. පුළුල්. ඇත්තටම මේ ධාතු විභාගයේදී මේ 18 ධාතු 18ක් ධාතු වලට බෙදලා පෙන්නද්දී නාම රූප ධර්මයන් පිළිබඳ එක වගේ ඉතා සමාන නුවණක් වැඩෙන්න ගන්නවා.
එතකොට අපිට පැහැදිලි මේ කන්දායතන ධාතු වශයෙන් බෙදලා බුදුරජාණන් වහන්සේ විස්තර කළේයි. පින්වත්නි මේ අර උපාදානීයසු ආනන්ද ධම්මේසු අස්සද්ධානුපස්සී විහෙරතෝ තණ්හා පවඩ්ඩති මේ සමස්ත කතාවේ අරමුණු වීම ඇතුලේ උපාදානීයට හිතවත් ධර්ම අරමුණු වීම ඇතුලේ තමයි මේ ඔක්කොම මොනවා අරමුණු උනත් පින්වත්නි රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම අරමුණු උනත් අතීනානාගත වර්තමාන තුන් කාලයට අයිති දේවල් අරමුණු උනත් අපි පනවගත්ත තත්ත්වයේ අපේ මනස තුලම පනවගෙන ඒ මනසටම ඒ ටික අරමුණු වෙලා අරමුණු උනත් ඒ අරමුණු වීම ඇතුලේ පොදු තත්ත්වයේ නාම රූප ධර්ම ටික. ඒ නාම රූප ධර්මයන් පිළිබඳ පුළුල් පරිචයක් හදන්න නාම ධර්ම පිළිබඳ පරිචය හදන්න ස්කන්ධ වශයෙන් බෙදනවා. හැබැයි රූපය ගැනත් ඒක කතා කරනවා. ඒකයි රූප වේදනා සංඥා සංකාර විඥාන හතරක්ම නාම එකක් රූප. ආයතන ගැන කියන්නේ පින්වත්නි හතරක්ම රූපයට සම්බන්ධයි එකක් නාම. එකක් නාම. ඇස කන නාසය දිව කය ඔක්කොම රූපයට සම්බන්ධයි මන. ඒක නාම. ඊට පස්සේ චක්කු ධාතු රූප ධාතු චක්කු විඥාන ධාතු කියලා අටලොස් ධාතු. ඇත්තට මේ අටලොස් ධාතු විභාගය කෙනෙක්ව අවබෝධය කරා ගෙනියන්න පුළුවන් එකක්. ඒ නාම රූප ධර්මයන්ගේ සමතාවයක නුවණ හදන්න. එක වගේ දැනුම හදන්න. එතකොට මෙන්න මේ විදිහට කන්දායතන ධාතු වශයෙන් එයාගේම තත්ත්වය එයාගේම සවිඥානික ලෝකය විමසා බලනකොට මේක උපාදානය කරගන්න දෙයක් නෑනේ. උපාදානයට හිතවත් ධර්ම තියෙනවා කිව්වට මේවා ආස්වාදයේ අනුව බලමින් වාසය කරන උපාදානයට හිතවත් ධර්ම තිබ්බා කියලා ප්‍රශ්නයක් නෑනේ. ආස්වාදයේ අනුව බලමින් වාසය කරන එකනේ ප්‍රශ්නේ පින්වත්නි තණ්හා පවඩ්ඩති. ඒකෙන්නේ තණ්හාව ප්‍රවර්ධනය වෙන්න පටන් ගන්න. ඒකෙන්නේ තණ්හාව ප්‍රවර්ධනය වෙන්නේ. ඒකනේ බුද්ධ ශාසනය කිව්වේ උපාදානීයසු භික්කවේ ධම්මේ දේසිස්සාමි. උපාදානයට හිතවත් මනාප වූ ධර්ම ටික මම නුඹලාට කියන්නම්. උපාදානයට හිතවත් ධර්ම ටික මම නුඹලාට කියන්නම්. තං සුනාතු ඒ ටික හොඳට අහන්න. තං සුනාත වාසිතං මනසිකරෝත. මේ කියන ඒවා හොඳට මනසිකාරය කරන්න. වාසිස්සාමීති. කොහොමද? චක්කුම් භික්කවේ උපාදානියෝ ධම්මෝ. පින්වත් මහණෙනි ඇස කියන්නේ උපාදානයට හිතවත් ධර්මයක්. හැබැයි උපාදානේ නෙමෙයි. උපාදානේ නෙමෙයි ඇස උපාදානයට හිතවත් ධර්මයක්. ඒකයි නිකලෙස් මුනිවරුන්ටත් ඇස් තියෙන්නේ. උපාදානය හිතවත් ධර්මයක්. හැබැයි මොකද්ද තියෙන අවුල? චක්කුම් භික්කවේ උපාදානියෝ ධම්මෝ යෝ තත්ත චන්දරාගෝ තන් තත්ත උපාදාන. උපාදානයට හිතයිසී ධර්මයක් තමයි ඇස. එහි යම් චන්දරාගයක් වේද. එහි යම් චන්දරාගයක් වේද. එහි යම් චන්දරාගයක් වේද. අන්න ඒක තමයි එහි උපාදානය චන්දරාගය. එහෙනම් ආස්වාදයේ අනුව බලමින් වාසය කරනවා කියන්නේ චන්දරාගයෙන් මේක හප කරනවා කියන එක. චන්දරාගයෙන් හප කරනවා කියන එක. එතකොට අර කන්දායතන ධාතු වශයෙන් බෙදලා පින්වත්නි ආ භාවනා කරන්න පටන් ගන්නකොට අවබෝධ වෙන්න පටන් ගන්නවා. මෙතන මොකක්වත් නැහැ කියලා. අවබෝධ වෙන්න පටන් ගන්නවා. එතකොට මේ අවබෝධ වෙන්න පටන් ගන්නකොට එයාට නිවාසී වචන කීපයකින් මේක අවබෝධ වෙනවා. නිවාසී මොකද්ද? පංචස්කන්ධය තුල ආයතනවල ධාතුවල මේ ඇතුළත වසන්නික් නැහැ. ඒවා තුල ඇතුළත වසන්නික් නැහැ. නිවාසී කාරක. මෙතන මේ කන්දායතන ධාතුන්ගේ ක්‍රියාකාරීත්වයක් මිසක් ක්‍රියා කරවන්නෙක් නැහැ. පුද්ගලභාවයේ බිඳිලා යනවා. වේදක. මෙතන විඳවන්නෙක් නැහැ. සකස් වීමක් විතරයි තියෙන්නේ. විඳවන්නෙක් නැහැ. අදිත්‍යායක විවිධ වූ කටයුතු කරවන්නෙක් නැහැ. මම තමයි යෝග කළේ මම තමයි යෝග කරේ විකුවට මෙතන කරවන්නෙක් නැහැ. හේතුන් නිසා හටගත්ත ඵලයක් විදියට කන්දායතන ධාතු ටිකක් සකස් වෙලා තියෙනවා. ඒ ටිකත් හොඳට විශ්ලේෂණය කරලා විමසලා බලද්දී උපාදානීයට හිතවත් මොකක්වත් අහුවෙන්නේ නැහැ. තණ්හාවේ ප්‍රවර්ධනයට අදාළ මොකක්වත් නැහැ. ස්වාමි ස්කන්ධයන්ට ආයතනයන්ට හිමිකාරීත්වයක් නැහැ. හිමිකරුවෙක් හොයනවනේ අපි ලෝකේ. හිමිකාරීත්වයක් නැහැ. ඒ වගේම පින්වත්නි බුදුරජාණන් වහන්සේ ආගේ දේශනාවේ තියෙනවා වසවත්ති. ඒ කියන්නේ මේ වසඟේ පවත්වන්නෙක් නැහැ. අධිපති අර්ථයෙන් ගන්න මොකක්වත් නැහැ. නිවාසී පංචස්කන්ධයේ ඇතුළත වසන්නෙක් නැහැ කියලා වැටෙනවා. කාරක ක්‍රියා කරවන්නෙක් නැහැ කියලා වැටෙනවා. වේදක විඳින්නෙක් නැහැ කියලා වැටෙනවා. කන්දායතන ධාතු වෙන් කරලා බලද්දී අදිත්‍යායක විවිධ වූ කටයුතු ක්‍රියා කරවන්නෙක් නෑ. වෙන කෙනෙක් කළා වගේ එකක් ඔළුවේ ලංකාවේ මිනිස්සුන්ගෙත් වැඩ කරනවනේ. ස්වාමි ස්කන්ධයන්ට හිමිකරුවෙක් නෑ. හේතුන් නිසා හටගෙන හේතු නිරුද්ධ වුණාම ওই ටික නිරුද්ධ වෙලා යනවා.
වසවත්ති. ඒ කියන්නේ තම වසඟේ පවත්වන්නෙක් නැහැ. මොකක්ද වෙලා තියෙන්නේ? හේතුන්ගෙන් හටගෙන අර පෙර සසරේ පින්වත්නි ඒ පෙර සසරේ මේ උපාදානයේසු ධම්මේසු අස්සද්ධානුපස්සිනෝ විහෙරති තණ්හා පවඩ්ඩති කියපු එක තේරුම් නැතිකමට මේ උපාදානයේ හිතවත් ධර්ම තමයි අස කන නාසය දිවකය මනස සහ අතීත අනාගත වර්තමාන සහ යා පනවගත්ත පඤ්ඤාත්තිසාගත තත්ත්වය කියලා දන්නේ නැතිකමට ඒවා ආස්වාදේ අනුවවාලමින් වාසය කරන්න ගින් තණ්හාව ප්‍රවර්ධනය කරලා ඒකේ ප්‍රතිලාභයක් විදියට මේ කන්දායතන ධාතු ජනිත වෙලා. හැබැයි මේ වෙලාවේ මේ ප්‍රතිලාභ සාගතකම නැත්තම් මේ ස්කන්ධ ටික නිවිල යනවා, ආයතන ටික නිවිල යනවා, ධාතු ටික නිවිල යනවා. නිවිල යනවා. චන්දරාගය විසින් තමයි මේ විශාල ව්‍යාකුලත්වය හදන්නේ කියලා දකින්නකොට එයා තුල ප්‍රතිවේද අපටිවේද ඒ ප්‍රතිවේද කරගන්න බැරි වෙච්ච නිසා සසරට එයා තුල ප්‍රතිවේද වෙන්න ගන්නවා මේ ධර්මයේ. අන්නේ මෙයා තුල ප්‍රතිවේද වෙනකොට සමස්ත දුක සම්පූර්ණයෙන්ම නිමා වෙන්න පටන් ගන්නවා. සම්පූර්ණයෙන් මේ දුක නිමා වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ විදියට අපි ක්‍රමානුකූලව දුක නිමා කිරීමේ රටාවට එකතු වෙන්න ඕන පින්වත්නි. එකතු වෙනකොට අපට අපේ ජීවිතය ඇතුලේ මේ දුක සදාතනිකව ඉවර කරලා හවර කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා මේ පින්තුන් සියලු දෙනාටම මේ දේශනාව මේ ගෞතම බුදු සසුනේදීම මාර්ගඵල නිවන් අවබෝධ කර ගැනීම පිණිස මේ කුසලානිසංසයන් හේතුපකාර වේවා කියලා අපි අධිෂ්ඨාන කරනවා.